ආයිබෝන් කියලා පිළිගන්නවා ට්‍රොනික් ගයිඩ් SL අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම. අද මම කතා කරන්න හිතුවේ කාරකාත්මක වර්ධක ගැන. මම හිතුවා මේක කොටස් කීපයක් වශයෙන් කරා නම් හොඳයි කියලා. ඒ නිසා මම අද පළවෙනි කොටස විදියට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සංසන්දකයක් ආකාරයට කාරකාත්මක වර්ධකයක් භාවිතා කරන්නේ කොහොමද කියන එක ගැන. ඊට අමතරව කාරකාත්මක වර්ධක වලට අදාළ මූලික સિદ્ધාන්ත ටිකත් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. අපි බලමු එහෙනම් ඉස්සෙල්ලම කාරකාත්මක වර්ධකවල භාවිත. කාරකාත්මක වර්ධක කියන්නේ ඉලෙක්ට්‍රොනික ලෝකයේ නැතුවම බැරි අංගයක්. ප්‍රධාන වශයෙන් අපි A level වලට ඉගෙන ගන්නේ කාරකාත්මක වර්ධකවල භාවිත ආකාර දෙකයි. නමුත් කාරකාත්මක වර්ධකවල භාවිත ආකාර ඊට වඩා ගොඩක් තියෙනවා. අපි දැන් බලමු A level වලට අපිට උමනා වෙන්නේ කාරකාත්මක වර්ධකවල භාවිත විදියට මොන කොටස් දෙකද කියලා. A level වලදී අපි කතා කරන්නේ කාරකාත්මක වර්ධකයක් වෝල්ටීයතා සංසන්දකයක් ලෙස භාවිත කරන ආකාරය සහ වෝල්ටීයතා සංඥා වර්ධකයක් ලෙස කාරකාත්මක වර්ධක භාවිතා කරන ආකාරය. හරි. අපි එහෙනම් ඉස්සෙල්ලාම කාරකාත්මක වර්ධක වල අග්‍ර හඳුනා ගන්න. හරි. කාරකාත්මක වර්ධකයක ප්‍රධාන වශයෙන් අග්‍ර පහක් තියෙනවා. සැපයුම් අග්‍ර දෙකක් තියෙනවා. මේ තියෙන්නේ VS- සහ VS+ කියලා තියෙන්නේ වෝල්ටීයතා සැපයුම් අග්‍ර දෙක. මෙතන V out කියලා තියෙන්නේ කාරකාත්මක වර්ධකයේ ප්‍රතිදානය. මෙතන V+ කියලා මෙතන දක්වලා තියෙන්නේ අපවර්තනය නොවන අග්‍රය. මෙතන V- කියලා තියෙන අපවර්තනය වූ ආදානය. එතකොට කාරකාත්මක වර්ධකයක ආදාන අග්‍ර දෙකක් තියෙනවා. ප්‍රතිදාන අග්‍ර එකක් තියෙනවා. වෝල්ටීයතාවය ලබා දීමට අග්‍ර දෙකක් තියෙනවා. මේ කාරකාත්මක වර්ධකයකට ලබා දෙන වෝල්ටීයතාව ලබා දෙන ආකාරය කාරකාත්මක වර්ධකයේ අපි යොදා ගන්න අවස්ථාව අනුව වෙනස් වෙනවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කාරකාත්මක වර්ධක සංසන්දක ආකාරයේදී භාවිතා කරන ආකාරය ගැන. එතකොට අපි මෙතන VS+ කියන එකට අපි දෙන්නේ ධන වෝල්ටීයතාවයක්. VS- කියන එකට දෙන්නේ උදාසීන වෝල්ටීයතාවය. يعني 0 වෝල්ට්. V+ කියලා තියෙන්නේ කාරකාත්මක වර්ධකයේ අපවර්තනය නොවූ ආදානය. මෙතන V- කියලා තියෙන්නේ කාරකාත්මක වර්ධකයේ අපවර්තනය වූ ආදානය. එතකොට කාරකාත්මක වර්ධකවක ආදාන පින් දෙකක් තියෙනවා. ප්‍රතිදාන එක පින් එකක් තියෙනවා. වෝල්ටීයතාවයක් ලබා දීමට සැපයුම් පින් දෙකක් තියෙනවා. එතකොට මේවා තමයි කාරකාත්මක වර්ධකයක ප්‍රධාන අග්‍ර විදියට අපිට නම් කරන්න පුළුවන් වෙන්නේ. අපි යන් යන ඊළඟ ස්ලයිඩ් එකට. ඊළඟට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කාරකාත්මක වර්ධකවල සරණමය නීති ගැන. කාරකාත්මක වර්ධක ගැන කියද්දී කාරකාත්මක වර්ධකවල සරණමය නීති ප්‍රධාන වශයෙන් දෙකක් තියෙනවා. පළවෙනි නීතිය තමයි කාරකාත්මක වර්ධකයක් රේඛීය පරාසය ක්‍රියා කරන විට වර්ධකයේ ප්‍රධාන අග්‍රයන් දෙක අතර වෝල්ටීයතාව වෙනස ශුන්‍යයට සමාන වේ කියන එක. කාරකාත්මක මේකෙන් කියන්නේ කාරකාත්මක වර්ධකයක් වර්ධක ආකාරයේ ක්‍රියා කරනකොට එන ඇම්ප්ලිෆයර් මෝඩ් එකේ ක්‍රියා කරන වෙලාවට අපවර්තනය නොවූ ආදානය සහ අපවර්තනය වූ ආදානයේ අග්‍ර දෙක අතර තියෙන වෝල්ටීයතාව වෙනස බිඳුවට සමානයි කියලා. ඒ කියන්නේ ඒ අග්‍ර දෙක අතර වෝල්ටීයතාවයේ වෙනසක් නැහැ කියන එක තමයි සරණමය නීති පළවෙනි සරණමය නීතියෙන් අපිට කියන්නේ. දෙවෙනි සරණමය නීතියෙන් කියන්නේ කාරකාත්මක වර්ධකයක ප්‍රධාන අග්‍ර තුලට ගලා යන ධාරාව ශුන්‍යයි කියලා. ඇත්තටම නමුත් ඇත්ත ලෝකයේදී බැලුවාම කාරකාත්මක වර්ධකයක ප්‍රධාන අග්‍ර තුලට පොඩි ධාරාවක් ගලා යනවා. ඒක හැබැයි නොසලකිය හැකි තරම් කුඩා ධාරාවක්. ඒ කියන්නේ නැනෝ ඇම්පියර් රේන්ජ් එකේ මයික්‍රෝ ඇම්පියර් රේන්ජ් එකේ තමයි ඒ ධාරාව පවතින්නේ. නමුත් අපි නීතියක් වශයෙන් කාරකාත්මක වර්ධකයක ප්‍රධාන අග්‍ර තුලට ගලා යන ධාරාව ශුන්‍යයි කියලා තමයි පිළිගන්නේ. ඊළඟට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කාරකාත්මක වර්ධකවල තියෙන ගුණාංග ගැන. කාරකාත්මක වර්ධක භාවිතා කරන්න ප්‍රධානම හේතුව වෙන්නේ මෙන්න මේ කාරණා ටික. අපි බලමු පළවෙනි ගුණාංගය මොකක්ද කියලා. පළවෙනි ගුණාංගයේ විදිහට තියෙන අධික ප්‍රධාන සම්බාධනය. high input impedance. කාරකාත්මක වර්ධකවල තියෙන ප්‍රධාන ගුණාංගය තමයි ගොඩක් ලොකු ප්‍රධාන සම්බාධනයක් තියෙන එක. අපි සරණමය නීති දෙකෙන් කිව්වා කාරකාත්මක වර්ධකයක ප්‍රධාන අග්‍රයන් දෙකට ධාරාවක් ගලන්නේ නැහැ කියලා. ධාරාවක් නොගලන්න නම් ඒකේ ගොඩාක් ලොකු ප්‍රතිරෝධයක් තියෙන්න ඕන. ඒක තමයි මේ මෙතන කියන්නේ අධික ප්‍රධාන සම්බාධනය කියලා. ප්‍රධාන අග්‍ර දෙකේ ගොඩාක් ලොකු ප්‍රතිරෝධයක් තියෙනවා කියලා තමයි කියන්නේ. සරණමය නීතියට අනුව නම් ධාරාවක් කිසිම ආකාරයකින් ගලන්න බෑ. නමුත් ඇත්ත ලෝකයේදී නම් ඉතා කුඩා ධාරාවක් ආදාන අග්‍ර හරහා ගලනවා. හැබැයි ඒක නොගැනිය හැකි තරම් ඉතා කුඩා අගයක්. මයික්‍රෝ ඇම්පියර් නැනෝ ඇම්පියර් වගේ රේන්ජ් වල තමයි ඒ ගලන ධාරාව පවතින්නේ. ඒ නිසා අධික ප්‍රධාන සම්බාධනයක් තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. අපි බලමු ඊළඟ ගුණාංගය මොකක්ද කියලා. අඩු ප්‍රතිදාන සම්බාධනය. ප්‍රතිදාන සම්බාධනය අඩුයි කියන්නේ ප්‍රතිදාන ප්‍රතිරෝධය අඩුයි කියන එක. ප්‍රතිරෝධය අඩු නම් කාරකාත්මක වර්ධකයකින් එළියට ගොඩක් ලොකු ධාරාවක් ගන්න පුළුවන්. ප්‍රතිරෝධය වැඩි වුණාම කාරකාත්මක වර්ධකයක එළියට එන්නේ ඒකේ සැපයුම් විභවය නෙමෙයි ඊට වඩා ගොඩක් අඩු වෝල්ටීයතාවයක්. නමුත් අපි දන්නවා කාරකාත්මක වර්ධකයක
කම්පැරේටර් මෝඩ් එකේදී කාරකාත්මක වර්ධකයේ ප්‍රතිදාන විදියට එන්නේ එක්ක ධන වෝල්ටේජ් එක නැත්නම් ඍණ වෝල්ටේජ් එක. එහෙම වෙන්නේ මෙන්න මේ ප්‍රතිදාන සම්පාදනය ගොඩක් අඩු නිසා. මේ ප්‍රතිදාන සම්පාදනය ගොඩක් වැඩි නම් ප්‍රතිදාන පින් එකකින් එළියට එන්නේ ධන VCCම නෙමෙයි. ඊට වඩා වෝල්ටේජ් එකක් අඩු වෙලා. එහෙම වෙන්නේ නැතුව එන්නේ කාරකාත්මක වර්ධකයක තියෙන මෙන්න මේ ගුණාංගය නිසා. අඩු ප්‍රතිදාන සම්පාදනය කියන ගුණාංගය නිසා. ඒ නිසා අපිට කාරකාත්මක වර්ධකයකින් ඒකට දුන්න සැපයුම් විභවයම අවුට්පුට් එක විදිහට ලබා ගන්න පුළුවන්. නමුත් කාරකාත්මක වර්ධක නිෂ්පාදනයේදී වෙන දෝෂයක් නිසා ඉතා කුඩා වෝල්ට් ඉතා අඩුවීමක් බලා ගන්න පුළුවන්. ඒ අරින්න කාරකාත්මක වර්ධකයක ගොඩක් අඩු ප්‍රතිදාන සම්පාදනයක් තමයි තියෙන්නේ. ඊළඟට කාරකාත්මක වර්ධකවල තියෙන ගුණාංගය තමයි high range of bandwidth විශාල පරාසයක කලාප පළල කියන එක. මම ඔයගොල්ලන්ට කාරකාත්මක වර්ධකයක් අපිට වර්ධකයක් විදිහට භාවිතා කරන්න පුළුවන් කියලා. එතකොට මෙන්න මේ විශාල පරාසයක කලාප පළල කියන්නේ සිග්නල් එකක් වර්ධනය කරද්දී වගේ ගොඩක් විශාල පරාසයක් දක්වා විහිදුණු තරංග සහ තා කුඩා තරංග ආයාමයක් තියෙන තරංග වුණත් වර්ධනය කරගන්න පුළුවන්. ඒක තමයි මෙතනින් මේ කියන්නේ high range of bandwidth කියලා. ඒ කියන්නේ ගොඩක් අඩු හර්ට්ස් ගානකින් යුක්ත තරංග සහ ගොඩක් වැඩි හර්ට්ස් ගානකින් යුක්ත තරංග වුණත් අපිට මෙන්න මේ කාරකාත්මක වර්ධකයකින් වර්ධනය කරගන්න පුළුවන්. ඒක තමයි මෙන්න මේ විශාල පරාසයක කලාප පළල කියලා අපිට කියලා තියෙන්නේ. හරි. අපි දැන් දන්නවා කාරකාත්මක වර්ධකවල ප්‍රධාන ගුණාංග ටික මොනවාද කියලා. මෙන්න මේ ගුණාංග නිසා තමයි කාරකාත්මක වර්ධක ඉලෙක්ට්‍රොනික ලෝකේ නැතුවම බැරි උපාංගයක් වෙලා තියෙන්නේ. ඊළඟට අපි කතා කරනවා කාරකාත්මක වර්ධකයක පරිපූර්ණ ලාක්ෂණික වක්‍රය ගැන. බලමු මොකක්ද කියලා. මේකෙන් අපිට බලා ගන්න පුළුවන් කාරකාත්මක වර්ධකයක් සම්පූර්ණයෙන්ම කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා. y අක්ෂයෙන් අපිට පෙන්වන්නේ output voltage එක. x අක්ෂයේ ධන දිශාවට අපි අපවර්තනය නොවූ අග්‍රේ වෝල්ටීයතාවය ලකුණු කරගන්නවා. x අක්ෂයේ ඍණ දිශාවට අපවර්තනය වූ අග්‍රේ වෝල්ටීයතාවය නම් කරගන්නවා. එතකොට මේ අපවර්තනය නොවූ අග්‍රේ වෝල්ටීයතාවය අපවර්තනය වූ අග්‍රේ වෝල්ටීයතාවයට වඩා වැඩි කරගෙන යද්දී ඒ ක්‍රමක්‍රමයෙන් වැඩි වෙලා එක් අවස්ථාවක් එනවා ඒ නියත අගයකටපත් වෙන. ඒ කලාපයට අපි කියනවා සංතෘප්ත ප්‍රදේශය කියලා. ක්‍රමක්‍රමයෙන් වැඩි වෙන ප්‍රදේශයට අපි කියනවා රේඛීය ප්‍රදේශය කියලා. ක්‍රමක්‍රමයෙන් වැඩි වෙලා නියත අගයකටපත් වෙන්නේ ධන VCC අපි ලබා දෙන සැපයුම් වෝල්ටීයතාවයට ආවට පස්සේ තමයි ඒක නියත අගයකටපත් වෙන්නේ. මොකද අපි දන්නවා ඔප් ඇම්ප් එකකින් උපරිම අවුට්පුට් එක විදිහට ගන්න පුළුවන් ධන VCC සහ ඍණ VCC විතරයි කියලා. උපරිමවම අවුට්පුට් එක රඳා පවතින ධන VCC හා ඍණ VCC මත කියලා. ඒ නිසා සංතෘප්ත වෙන වෝල්ටීයතාවය අපිට හොයාගන්න පුළුවන්. ඒක තමයි අපි මේ ඔප් ඇම්ප් එකට ලබා දෙන +VCC කියන වෝල්ටේජ් එක. ඒ වගේම තමයි අපවර්තනය නොවූ අග්‍රේ වෝල්ටීයතාවය වැඩි කරගෙන යද්දී එක් අවස්ථාවක් එනවා ඒකත් තවදුරටත් වැඩි නොවි රේඛීයව ගමන් කරන අවස්ථාවක්. එතන අපි කියනවා සංතෘප්ත ප්‍රදේශය කියලා. එතෙන්දිත් වෙන්නේ -VCC ඍණ VCC තමයි අපේ සංතෘප්ත ප්‍රදේශයේ වෝල්ටීයතාවය විදිහට අපිට ගන්න පුළුවන් වෙන්නේ. මොකද අපි සැපයුම් විදිහට ලබා දෙන වෝල්ටීයතාවයට වඩා වැඩි වෝල්ටීයතාවයක් මේකෙන් අපිට එළියට ගන්න බෑ. ඒ නිසා තමයි එහෙම අපිට පෙන්වන්නේ. මේකෙදි මෙන්න මේ රේඛීය පරාසයට අපේ කාරකාත්මක වර්ධකේ නැඹුරු කරන්න අපිට සංවෘත පුඩු ආකාරයට යොදා ගන්න වෙනවා. අපි ඒක ගැන ඊළඟ වීඩියෝ එකකදී කතා කරමු. අපි අද කතා කරන්නේ මෙන්න මේ සංතෘප්ත ප්‍රදේශයන් දෙකට කාරකාත්මක වර්ධකයක් යොදාගෙන භාවිතා කරන ආකාරය ගැන. ඒකට අපි කියනවා සංසන්දකයක් ආකාරයට භාවිතා කරනවා කියලා. හරි. අපි බලමු ඒක කරන්නේ කොහොමද කියලා. සංසන්දකයක් ලෙස කාරකාත්මක වර්ධක භාවිතය. මේක තමයි කාරකාත්මක වර්ධකවල තියෙන සරලම ආකාරය. මේකෙදි වෙන්නේ අපවර්තනය නොවූ අග්‍රේ වෝල්ටීයතාවය අපවර්තනය වූ අග්‍රේ වෝල්ටීයතාවයට වැඩි නම් මෙන්න මේ ධන VCC කියන එක අවුට් කරනවා. අපවර්තනය නොවූ අග්‍රේ වෝල්ටීයතාවයට වඩා අපවර්තනය වූ අග්‍රේ වෝල්ටීයතාවය වැඩි නම් මෙන්න මේ ඍණ VCC කියන එක අවුට් කරනවා. එතකොට මේ පරිපථය අනුව මම මෙතන ධන විදියට දීලා තියෙන්නේ ධන වෝල්ටේජ් එකක් සහ බිඳුවයි වෝල්ටේජ්. එතකොට අපවර්තන නොවූ අග්‍රේ වෝල්ටීයතාවය වැඩි නම් අපවර්තනය වූ අග්‍රේ වෝල්ටීයතාවයට වඩා අපිට අවුට් වෙන්නේ මෙන්න මේ ධන සැපයුම. අපවර්තනය වූ අග්‍රේ වෝල්ටීයතාව අපවර්තනය නොවූ අග්‍රේ වෝල්ටීයතාවයට වඩා වැඩි නම් අවුට් වෙන්නේ මෙන්න මේ ඍණ සැපයුම. අන්න ඒ විදිහට තමයි අපිට ඔප් ඇම්ප් එකක් කම්පැරේටර් මෝඩ් එකේදී වැඩ කරන විදිය බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් මේක ටිකක් පැහැදිලි කරගමු. ඒකට මම පොඩි පරිපථයක් හැදුවා. හරි. මේ තියෙන්නේ මම හදපු පරිපථය. මෙතනදී මම 12 volt supply voltage එකක් දීලා දෙනවා අපේ ඔප් ඇම්ප් එකට. ඔප් ඇම්ප් එකේ ධන VCC වලට මම සෙට් කරලා තියෙනවා 12 volt. ඔප් ඇම්ප් එකේ ඍණ VCC කියන එකට මම සෙට් කරලා තියෙනවා 0 volt. උදාසීන අග්‍රය. මෙතනදී මම අපවර්තනය වූ අග්‍රයට සහ අපවර්තනය නොවූ අග්‍රයට ලබා දෙන වෝල්ටීයතාවයන් වෙනස් කළා තමයි බලන්න මෙන්න මේ LED එක වැඩ කරනවද නැද්ද කියන එක තමයි මෙතනදී මම බලාපොරොත්තු වෙන්නේ. මෙතනදී මට අවශ්‍ය වෙන්නේ
එක පින් එකක් විතරක් විචලනය කළා අනිත් එකට සාපේක්ෂව වෝල්ටීයතාවයක් ගන්න නිසා මම එක පින් එකකට නියත වෝල්ටීයතාවයකට සෙට් කරනවා. ඒක නිසා මම මෙන්න මෙතන රෙසිස්ටර් ඩිවයිඩ් එකක් හදාගෙන තියෙනවා. එතකොට මෙතන 12 වෝල්ට් නිසා මෙතන ප්‍රතිරෝධක දෙකේ අගයන් දෙකත් සමාන නිසා එතකොට අපිට නිකම්ම තේරෙනවා මෙන්න මේ මැද පින් එකේ රැඳෙන්නේ හරියටම වෝල්ට් 6යි. මොකද මේවා හරියටම බෙදෙන නිසා. නමුත් රියල් වර්ල්ඩ් එකේදී මේවා 10 කිලෝ ඕම් කිව්වට ඊට වඩා චුට්ටක් එහෙම වෙන්න පුළුවන්. ඒ නිසා තව 12 වෝල්ට් කිව්වට මේකත් චුට්ටක් එහෙම වෙන්න පුළුවන්. ඒ නිසා මෙතන ආසන්න වශයෙන් වෝල්ට් 6කට ආසන්න ගාණක් මෙතන රැඳෙනවා. එතකොට දැන් මගේ අපවර්තනය වූ අග්‍රේ වෝල්ටීයතාවය නිතරම තියෙන්නේ වෝල්ට් 6යි. දැන් මම මේ LED එක ඔන් ඔෆ් කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ අපවර්තනය නොවූ අග්‍රේ වෝල්ටීයතාවය වෙනස් කරලා. ඔයගොල්ලෝ දන්නවා අපවර්තනය වූ අග්‍රේ වෝල්ටීයතාවයට වඩා අපවර්තනය නොවූ අග්‍රේ වෝල්ටීයතාවය වැඩි නම් තමයි LED එක දැල් වෙන්නේ. අපවර්තනය වූ අග්‍රේ වෝල්ටීයතාවයට වඩා අපවර්තනය නොවූ අග්‍රේ වෝල්ටීයතාවය අඩු වුණොත් මේ LED එක නිවිල යනවා. අපවර්තනය නොවූ අග්‍රේට 10 කිලෝ ඕම් රෙසිස්ටර් එකකුයි 50 කිලෝ ඕම් වේරියබල් රෙසිස්ටර් එකකුයි සෙට් කරලා තියෙන්නේ. එතකොට මට මේ වේරියබල් රෙසිස්ටර් එක කරකවලා පුළුවන් මෙන්න මෙතන පොයින්ට් එකේ තියෙන වෝල්ටේජ් එක වෙනස් කරන්න. එතකොට මට පුළුවන් මේ LED එක ඔන් ඔෆ් වෙන්න හදාගන්න. මම මෙතන මෙන්න මේ වේරියබල් රෙසිස්ටර් එකක් හයි කරලා තියෙන්නේ. මෙතන මේ අපවර්තනය නොවූ අග්‍රේ වෝල්ටීයතාවය අවශ්‍ය විදිහට සීරු මාරු කරගන්න. එතකොට අපිට හරියටම බලා ගන්න පුළුවන් කම්පැරේටර් එක කොහොමද වැඩ කරන්නේ කියලා. මම මෙතන මෙන්න මේ අවුට්පුට් එකට 330 ඕම් රෙසිස්ටර් එකක් දාගෙන තියෙන්නේ. අපි මේක වැඩ කරන්නේ 12 වෝල්ට් වලින්. ඔයගොල්ලෝ දන්නවා මේක අපවර්තනයේ නොවූ අග්‍රේ වෝල්ටීයතාවය වැඩි වුණ ගමන්ම 12 වෝල්ට් තමයි අපිට අවුට්පුට් එක විදිහට එළියට එන්නේ. එතකොට 12 වෝල්ට් LED වලට LED එකකට ආවට පස්සේ ඒකට දරා ගන්න බෑ, ඒක පිලිස යනවා. ඒ නිසා LED එක තුලින් ගලන ධාරාව පාලනය කරන්න තමයි මේ 330 ඕම් රෙසිස්ටර් එකක් දාලා තියෙන්නේ. මෙතනදි මම පාවිච්චි කරන්නේ LM324 කියන ඔප් ඇම්ප් එක. LM324 කියන්නේ ඔප් ඇම්ප් 4ක් තියෙන IC එකක්. ඒ IC එක ඇතුලේ ඔප් ඇම්ප් 4ක් තියෙනවා. මේ තියෙන්නේ IC එකේ පින් කන්ෆිගරේෂන් එක. ඔයගලන්ට ප්‍රැක්ටිකල් එකට හම්බෙන්නේ මේ වගේ LM324 UA741 NE5532 වගේ ඔප් ඇම්ප් එකක්. මෙතන මම අරගෙන තියෙන LM324N කියන ඔප් ඇම්ප් එක. මේකෙදි මේක පින් 14ක ඔප් ඇම්ප් එකක්. මෙන්න මේ කට්ටයක් තියෙන තැන ඉඳන් මේ ආකාරයට තමයි අපි පින් ගණන් කරන්න පටන් ගන්න 1 2 3 4 5 6 7 කියලා. ඊළඟට මේ පැත්තෙන් අනිත් පැත්තට ගිහිල්ලා එහෙම තමයි පින් අපි IC එක ගණන් කරන්නේ. එතකොට මේකේ පළවෙනි පින් එක විදිහට අපිට කියලා තියෙනවා පළවෙනි ඔප් ඇම්ප් එකේ අවුට්පුට් එක. දෙවෙනි පින් එක කියන්නේ ඒ ඔප් ඇම්ප් එකේ ඉන්වර්ටින් ඉන්පුට් එක. අපවර්තනය වූ අග්‍රය. ඒකේ තුන්වෙනි පින් එක විදිහට අපිට කියලා තියෙන්නේ ඒ ඔප් ඇම්ප් එකේම අපවර්තනය නොවූ අග්‍රය. non inverting input එක. එතකොට අපිට අවශ්‍ය පින් 3ක් තියෙනවා. දැන් අපි දන්නවා ඔප් ඇම්ප් එකට පින් 5ක් තියෙන්න ඕන. තුරු පින් දෙක තමයි මෙන්න මේ සැපයුම් අග්‍ර දෙක. මේක ධන VCC කියලා අපිට තියෙන්නේ 4 වෙනි පින් එක. ඍණ VCC කියලා තියෙන්නේ 11 වෙනි පින් එක. ඔයගොල්ලෝ මෙතන 4 වෙනි පින් එකටයි 11 වෙනි පින් එකටයි පවර් දුන්නාට පස්සේ මේ ඊතුරු ඔප් ඇම්ප් ටිකත් වැඩ කරනවා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව. නමුත් අපි මෙතනදී භාවිතයට ගන්න එක කම්පැරේටර් එකක් හදන්න නිසා අපි මෙන්න මේ කොටස විතරයි භාවිතයට ගන්නෙ. නමුත් ඔයගොල්ලන්ට මෙන්න මේවටත් මේ වගේම වෝල්ටීයතාවය වෙනස් කර මේවෙනුත් අවුට්පුට් එළියට ගන්න හැකියාව තියෙනවා. හරි. එහෙනම් දැන් අපි යම් ප්‍රැක්ටිකල් එකට. මේක කරන්න ගන්නකොට මම මෙතන දාලා තියෙන්නේ මේකට අවශ්‍ය උපාංග ලයිස්තුව විතරයි. මේකට මේ ඔක්කොම හයි කරන්න අපිට බ්‍රෙඩ් බෝඩ් එකක් ඕන වෙනවා. ඊට අමතරව ජම්පර් කේබල්ස් ඕන වෙනවා. ඊට අමතරව මේකට පවර් දෙන්න 12 වෝල්ට් පවර් සප්ලයි එකක් මොකක් හරි අවශ්‍ය වෙනවා. අපි දැන් බලමු මැටීරියල් ලිස්ට් එක මොනවද කියලා. අපිට මේකට LM324 ඔප් ඇම්ප් IC එකක් ඕන වෙනවා. LM324ම ඕනේ නැහැ. ඕනම ඔප් ඇම්ප් එකක් අපිට මේකට යොදා ගන්න පුළුවන්. මම මෙතනදී කතා කරන්නේ LM324 ඔප් ඇම්ප් එක දාලා මේක හදන්නේ කොහොමද කියන එක. ඊළඟට 330 ohms රෙසිස්ටර් එකක් ඕන වෙනවා අපේ LED එකට යන කරන්ට් කන්ට්‍රෝල් කරන්න. 10k රෙසිස්ටර්ස් අපි 3ක් පාවිච්චි කරනවා මේකේ අවශ්‍ය වෝල්ටේජ් ඩිවයිඩර්ස් හදාගන්න. LED එකක් ඕන වෙනවා අපිට අවුට්පුට් එක බලා ගන්න. 50k වොලියුම් කන්ට්‍රෝල් එක අපි යොදා ගන්නවා මේකේ වෝල්ටේජ් එක වෙනස් කරන්න. ඒ ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් මේක හදන්න ඕන වෙන්නේ. හරි. මේ තියෙන්නේ බ්‍රෙඩ් බෝඩ් එකේ මේක අටව ගන්න විදිය. මේක බලාගෙන ඔයගොල්ලන්ට මේක හදා ගන්න පුළුවන්. ගොඩක් බ්‍රෙඩ් බෝඩ් වල නෙමෙයි මැද බ්‍රෙඩ් බෝඩ් එක ඔයගොල්ලෝ දන්නවා කනෙක්ෂන් තියෙන්නේ මෙතන ඉඳන් මෙහෙම. මේ කනෙක්ෂන් මෙහෙම දිගටම තියෙනවා. මේ කනෙක්ෂන් උත් මෙහෙම දිගටම තියෙනවා. මේ කනෙක්ෂන් එකත් මෙහෙම දිගටම තියෙනවා. මේ කනෙක්ෂන් එකත් මෙහෙම දිගටම තියෙනවා. මේ පොඩි කනෙක්ෂන් තියෙන්නේ මෙන්න මේ වගේ හරස් අතට පහ ගෲප් විදිහට තමයි තියෙන්නේ. මේකත් මේ වගේ පහ ගෲප් විදිහට තමයි තියෙන්නේ වෙන වෙනම. ඒතර මේවා අතර සම්බන්ධයක් නැහැ. මේ අතර විතරයි සම්බන්ධය තියෙන්නේ. ඒකත් මෙතනින් එහාට සම්බන්ධයක් නැහැ. මේ පහ වෙනමයි මේ පහ වෙනමයි. මේකෙදිත් සමහර බ්‍රෙඩ් බෝඩ් වල නම් තියෙනවා මේ ඔක්කොම ටිකම එකක් විදිහට. සමහර බ්‍රෙඩ් බෝඩ් වල තියෙනවා මෙතන ඉඳන් මෙතනට එක රේල් එකකුත් ආයි මෙතන ඉඳන් මෙතනට එක රේල් එකකුත්
මම එහෙම බ්‍රෙඩ් බෝඩ් එකක් කියලා හිතලා තමයි මම මේ මැදින් ජම්ප් එකක් දාලා මේ මුළු තන රේල් එකම එකක් කරගෙන තියෙන්නේ. එතකොට මට මේ මුළු රේල් එක පුරාවටම සප්ලයි වෝල්ටේජ් එක බලා ගන්න පුළුවන්. මම මෙතනට සප්ලයි දෙන නිසා. මම මෙතනට තමයි මගේ 12 වෝල්ට් ප්ලස් වෝල්ටේජ් එක දෙන්නේ. මෙතන තමයි 12 වෝල්ට් වෝල්ටේජ් එකේ මයිනස් වෝල්ටේජ් එක දෙන්නේ. මේ තියෙන ඔප් ඇම්ප් එක. ඔප් ඇම්ප් එකේ අවුට්පුට් එකට රෙසිස්ටර් එකක් දාලා ලයිට් එක සෙට් කරලා ඒක ග්‍රවුන්ඩ් කරලා තියෙනවා. ඔප් ඇම්ප් එකේ ඉන්වර්ටින් ඉන්පුට් එකට මෙතන රෙසිස්ටර්ස් දෙකක් දාලා ඩිවයිඩ් එකක් හදලා එතනින් සිග්නල් එක අරන් තියෙනවා ඔප් ඇම්ප් එකේ ඉන්වර්ටින් ඉන්පුට් එකට. ඔප් ඇම්ප් එකේ නන් ඉන්වර්ටින් ඉන්පුට් එකට 10 කිලෝ ඕම් රෙසිස්ටර් එකයි මෙන්න මේ විචල්්‍ය ප්‍රතිරෝධකයයි අතරේ වෝල්ටේජ් ඩිවයිඩ් එකක් හදලා ඒක අරන් තියෙනවා ඔප් ඇම්ප් එකේ නන් ඉන්වර්ටින් ඉන්පුට් එකට. එතකොට මට මෙන්න මේ කරකවල පුළුවන් මෙතන වෝල්ටේජ් එක වෙනස් කරන්න. ඔප් ඇම්ප් එකේ 4 වෙනි පින් එක තමයි ඔප් ඇම්ප් එකේ ධන VCC. ඒ නිසා මම මේක හයි කරලා තියෙනවා ධන රේල් එකට. ඔප් ඇම්ප් එකේ 11 වෙනි පින් එක තමයි ඍණ VCC. ඒක මම සවි කරලා තියෙනවා මෙතනදී ඍණ අග්‍රයට. හරි. ඉතින් මම මෙන්න මෙහෙම තමයි සර්කිට් එක හදාගෙන තියෙන්නේ. අපි බලමු දැන් අපි තියරි වලින් ඉගෙනගත්ත දේවල් ප්‍රැක්ටිකල් එකේදී අපිට බලා ගන්න පුළුවන්ද කියලා. හරි. අපි බලමු මුලින්ම තියෙන්නේ මොනවද කියලා. මේ තියෙන්නේ මගේ අපවර්තනය අග්‍රයේ වෝල්ටීයතාවය මනගන්න මම පාවිච්චි කරන මීටර එක. මෙතන මේ ඔයගොල්ලන්ට පේන්න තියෙන්නේ අපවර්තනයේ නෝන අග්‍රයේ වෝල්ටීයතාවය මයින්න මම හයි කරලා තියෙන මගේ මල්ටිමීටර එක. මේ තියෙන්නේ LED එක. ඒකට සෙට්ලා තියෙනවා මෙතන 330 ඕම් රෙසිස්ටර් එකක්. මේක අපි පාවිච්චි කරන්නේ LED එකට යන ධාරාව පාලනය කරන්න. මෙතන තියෙන අපේ ඔප් ඇම්ප් එක. ඔප් ඇම්ප් එකේ අවුට්පුට් එකට තමයි රෙසිස්ටර් එක හයි වෙලා තියෙන්නේ. මෙතනදී මම ඔප් ඇම්ප් එකේ ධන සැපයුම් අග්‍රයට ධන වෝල්ටීයතාවයත් ඔප් ඇම්ප් එකේ ඍණ සැපයුම් අග්‍රයට ඍණ වෝල්ටීයතාවයත් ලබා දීලා තියෙනවා. ඔප් ඇම්ප් එකේ අපවර්තන අග්‍රය ඉන්වර්ටින් ඉන්පුට් එක මම සවි කරලා තියෙන්නේ මෙන්න මේ රෙසිස්ටර් ඩිවයිඩ් එකේ මැදට. ඒකෙන් මට හරියට ෆික්ස් වෝල්ටේජ් එකක් ලබා ගන්න පුළුවන් වෝල්ට් 5.6ක. ඒක වෙනස් වෙන්නේ නැහැ. ඒකට සාපේක්ෂව තමයි මම වෝල්ටීයතාවය වෙනස් කරන්න හදන්නේ අපවර්තනයේ නෝන අග්‍රේ. ඒ නිසා තමයි මම මෙතන ෆික්ස් වෝල්ටේජ් එකක් හදාගත්තේ වෝල්ට් 5.6ක වගේ. මේ තියෙන්නේ අපවර්තනයේ නෝන අග්‍රේ. මේක සවි වෙලා තියෙන්නේ මේ 10 කිලෝ ඕම් රෙසිස්ටර් එකේ මැදට. ඒක සෙට්ලා තියෙනවා මේ ප්‍රීසෙට් මේ වොලියුම් කන්ට්‍රෝල් එකට. ඒතර මට පුළුවන් මේ වොලියුම් කන්ට්‍රෝල් එක කරකවලා මෙතන මේ මැද තියෙන ලක්ෂ්‍ය වෝල්ටීයතාවය වෙනස් කරගන්න. ඒ අනුව තමයි මම මෙන්න මේ ඔප් ඇම්ප් එකේ අපවර්තන නෝන අග්‍රයේ වෝල්ටීයතාවය වෙනස් කරන්නේ. හරි. අපි බලමු මේ සර්කිට් එක කොහොමද වැඩ කරන්නේ කියලා. අපි දැන් දන්නවා අපවර්තනයේ නෝන අග්‍රයේ වෝල්ටීයතාවය අපවර්තන අග්‍රයේ වෝල්ටීයතාවයට වඩා වැඩි වුණොත් අවුට්පුට් එක ධන VCC වෙනවා. අපවර්තන නෝන අග්‍රයේ වෝල්ටීයතාවයට වඩා අපවර්තන අග්‍රයේ වෝල්ටීයතාවය වැඩි වුණොත් අවුට්පුට් එක 0 වෝල්ට් වෙනවා. අපි බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. අපි බලමු මේක වැඩ කරනවද කියලා ඇත්තට මේ විදිහට. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන අපේ අපවර්තන අග්‍රයේ වෝල්ටීයතාවය තියෙන්නේ 5.6 වෝල්ට් විදිහට. අපවර්තන නෝන අග්‍රයේ වෝල්ටීයතාවය මෙතන තියෙන්නේ මම මෙතන වෝල්ටේජ් ස්කේල් එක 10ට කඩලා තියෙන්නේ. එතකොට දැන් වෝල්ටේජ් එක තියෙන්නේ අපවර්තන නෝන අග්‍රයේ වෝල්ටීයතාවය තියෙන්නේ 3 ගානක් විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. දැන් මම වෝල්ටේජ් එක වැඩි කරගෙන යන්නම්. මේ 5.6ට වඩා වැඩි වෙන ගමන්ම LED එක පත් වෙනවද කියලා බලමු අපි. හරි. අපේ අපවර්තන අග්‍රයේ වෝල්ටීයතාවය තියෙන්නේ 5.6 වෝල්ට් විදියට. දැන් පේනවා මෙතන අපවර්තන නෝන අග්‍රයේ වෝල්ටීයතාවය තියෙන්නේ මෙතනදී බලා ගන්න පුළුවන් දල වශයෙන් 5.9ක් 8ක් 9ක් වගේ විදියට. ඉතින් දැන් 5.6ට වඩා 5.9 වැඩි නිසා බල්බ් එක දැල් වෙනවා. ආයෙ මම මේක අඩු කරන්න. අඩු කරාට පස්සේ මෙතන අපවර්තන නෝන අග්‍රයේ වෝල්ටීයතාවය 4ට අඩු වුණා. එතකොට අපවර්තන අග්‍රයේ වෝල්ටීයතාවයට වඩා අපවර්තන නෝන අග්‍රයේ වෝල්ටීයතාවය අඩු නිසා LED එක ඔෆ් වෙනවා. ආයෙ මම අපවර්තන නෝන අග්‍රයේ වෝල්ටීයතාවය වැඩි කරාම LED එක ඔන් වෙනවා. එහෙම වෙන්නේ මේ ඔප් ඇම්ප් එක මේ වෙලාවේ වැඩ කරන්නේ කම්පැරේටර් එකක් විදියට නිසා. හරි. දැන් ඔයගොල්ලෝ දන්නවා කොහොමද ඔප් ඇම්ප් එකක් කම්පැරේටර් එකක් විදියට වැඩ කරන්නේ කියලා හරියටම. මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි ඇති කියලා. මෙතනදී මේ සර්කිට් එක මම මේ බ්‍රෙඩ් බෝඩ් එකේ අටවල තියෙන විදිය නම් ටිකක් ඔයගොල්ලන්ට බලා ගන්න අමාරු ඇති. මම ඒ නිසා මේක බ්‍රෙඩ් බෝඩ් එක ආදන විදිය මගේ ස්ලයිඩ් එකට දාන්න. එතකොට ඔයාලට ඒක බලාගෙන ඔයාලටත් මේ ප්‍රැක්ටිකල් එක ගෙදද්දිම කරලා බලන්න පුළුවන්. මේ වෝල්ට් මීටර්ස් අවශ්‍ය නැහැ. වෝල්ට් මීටර්ස් මම දැම්මේ ඔයගොල්ලන්ට මේකේ
මේ අග්‍ර දෙකේ වෝල්ටේජ් එක වෙන වෙනම මෙෂර් කරන්න තමයි මම මෙතන වෝල්ට් මීටර්ස් දෙකක් දාලා ඔයගොල්ලන්ට එක පෙන්නුවේ. නැත්තම් වෝල්ට් මීටර එක අනිවාර්ය නැහැ. හරි. එහෙනම් අපි යන් අපේ ස්ලයිඩ් එකට. හරි. මම එහෙනම් හිතනවා ඔයගොල්ලන්ට අද කියලා දුන්න පෑම්ප් එකක් කම්පැරේටර් එකක් විදිහට වැඩ කරන ආකාරය ගැන සම්පූර්ණයෙන් පැහැදිලි වෙන්නේ නැති කියලා. මොකක් හරි පැහැදිලි වුණ නැති තැනක් තියෙනවනම් යටින් කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලන්ට ගැටලුවක් මොකක් හරි තියෙනවනම් මම යටින් මේල් එක දාලා තිනවා. මේ මේල් එකට මේල් එකක් එවන්න. අද මම කතා කරේ ඔප් ඇම්ප් එකක් කම්පැරේටර් එකක් විදිහට වැඩ කරන ආකාරය සහ ඔප් ඇම්ප් එකට දාලා මූලික තියරි කොටස් ටික. මීට අමතරව අපිට තව කතා කරන්න තියෙනවා ඔප් ඇම්ප් එකක් ඇම්ප්ලිෆයර් එකක් විදිහට වැඩ කරන්නේ කොහොමද කියන එක. ඒක ඊළඟ වීඩියෝ එකකින් කරන්න හිතුවම මොන හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඒකත් කියන්න ඒකත් හදාගන්න. හරි. එහෙනම් අන්තිමට කියන්න තියෙන්නේ තව වගේ යාළුවෙක්ට දැනගන්න මේක ෂෙයා කරන්න. වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. හරි. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු.